රයිට්, ඊට පස්සේ ඔයාලට හොඳ නෙට්වර්ක් එකක් තියෙනවා. නේද? අපි කතා කරනවා දැන් IT එහෙම කරද්දී අපි කතා කරනවා නේද, නෙට්වර්ක් එකක් කියන්නේ මොකක්ද? මොකද්ද මේ නෙට්වර්ක් එක? ඔයාගේ නම මොකද්ද? කල්පනි. රයිට්. කල්පනි කොහොමද මේ අපි ගැන දැනගත්තේ? සෝෂල් මීඩියා වල. සංජාන සෝෂල් මීඩියා. ඔයාගේ යාළුවා. ඔයා පුතේ කොහොමද? Social media. ඉතින් අපි මොනවා හරි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාලා ඒක අනුව ඔයාලා දැකලා නේද ආපු කට්ටියක් ඉන්නවා. රයිට්, නෙට්වර්ක් එකක් කියන්නේ. දැන් ඒ නෙට්වර්ක් එකේ ප්‍රතිඵලයක් තමයි නේද? පිටරට ඉඳලා ඉන්ටර්නෙට් කනෙක්ට් වෙලා තියෙනවා ලංකාවට. ඒක හරහා අපි මේ ඇඩ්වර්ටයිස්මන්ට් දාලා තියෙනවා සෝෂල් මීඩියා හරහා. ඉතින් එතනින් අපිට හොඳ නෙට්වර්ක් එකක් ඩෙවලොප් වෙලා තියෙනවා. මේ නෙට්වර්ක් එකට වඩා මම වෙන පැත්තක් තමයි හිතලා තියෙන්නේ. මොකද්ද මේ නෙට්වර්ක් එක? දැන් මෙයා මොනවාද? RDB bank එකේ වැඩ කරනවා. රයිට්? වැඩ කරද්දි අපි හිතමුකෝ ෆීල්ඩ් එකට යනවා. යනවා ෆීල්ඩ් එකට. ෆීල්ඩ් එකට ගිහිල්ලා අපි කෑෂ් කලෙක්ට් කරගන්න ඕනේ. අලුත් ඇකවුන්ට්ස් ඔයාට ක්‍රියේට් කරන්න කියලා තියෙනවා. එහෙම ටාගට් ඇති. රයිට්? එතකොට මෙයාට හොඳ රිලේෂන්ෂිප් එකක් තිබ්බොත් මෙයා ගිහිල්ලා සල්ලි එකතු කරගෙන ආවොත් නම් මේ වැඩේ වෙන්නේ නෑ. හරි ගත්තා සල්ලි එතනින් යනවා. හැබැයි මෙයා ගිහිල්ලා කොහොමද අයියා? අද බිස්නස් කොහොමද? ඈ තව කවුරු හරි මෙයාගේ අඳුරන කට්ටිය ඉන්නවද අපිට අඳුන්වලා දෙන්න, අපි මොනවා හරි ෆැසිලිටි එකක් ඒ කට්ටියට අරන් දෙන්න කියලා මෙයා බිල්ඩ් අප් කරගත්තොත් නෙට්වර්ක් එක නේ. ඉතින් ඒක ඔයාලට කවදා හරි දවසක වැදගත් වෙයි. දැන් අද ඔයාලා මාව අඳුරගත්තා. රයිට්? මම නම කිව්වෙත් නෑ කවුද කියලා මං කිව්වේ නෑ. රයිට්? අද අඳුරගත්තා. ඔයාලා හෙට ෆීල්ඩ් එකට ගිහිල්ලා තව කට්ටිය අඳුරගන්නවා. නේ? ඊට පස්සේ දන්නේම නැතුව බැංක් එකට ගිහිල්ලා තව මිනිස්සු ටිකක් අඳුරගන්නවා. ඔයාලා දන්නේම නැතුව අලුත් නෙට්වර්ක් එකක් හැදෙනවා. නේ? මේ නෙට්වර්ක් එක ඔයාලට අනිවාර්යෙන් වැදගත්. අලුතින් ආරම්භ වන IBSL ඩිප්ලෝමාව සඳහා ලියාපදිංචි වීමට 077 38 38 136 දුරකථන අංකය අමතන්න..